අයිබෝවන් මේ වීඩියෝ එක බලන ඔයා පෝසත් වෙන්න කැමතිද? එහෙම නැත්නම් පෝසත් වෙන්න බලාපොරොත්තු ඉන්න කෙනෙක්ද? එහෙමනම් ඔයාට සිද්ධ වෙනවා ඔයාගේ ගෙදර මුළුතැන්ගේ මෙන්න මේ කියන වෙනස්කම් ටික සිද්ධ කරන්නට. මොකද විශේෂයෙන්ම මුළුතැන්ගේ තමයි ගෙදර ශක්තිය සහ නිරෝගී සම්පන්නභාවය පිළිබිඹු කරන්නේ. වාස්තු විද්‍යාවට අනුව මුළුතැන්ගේට එහෙම නැත්නම් ගෙදර කුස්සියට පුළුවන් ඔබගේ ගෙදර සියලුම දෙනාගේ සෞඛ්‍ය ශක්තිය ඒ වගේම ආදායම් මාර්ග පිළිබඳව සුවිශේෂී වූ බලපෑම් ඇති කරන්නට. අපි දැන් බලමු මේ කියන්නා වූ වාස්තු දෝෂ අපේ මුළුතැන්ගෙන් අයින් කරලා අපි කොහොමද නිවසට ධනය ඒ වගේම සෞඛ්‍ය ශක්තියින් හරි විදිහට ලබා ගන්න කියලා. අපි මතක් කරනවා ඔයගොල්ලෝ අපිව තවමත් subscribe කරලා නැත්නම් පල්ලෙහාට යන රතු පාට subscribe button එක press කරලා ඔයගොල්ලන්ට අපිත් එක්ක එකතු වෙන්න පුළුවන්. ඉතින් හැමදාම වගේ ඔයගොල්ලන්ට අපි ඔයගොල්ලන්ගේ ජීවිතේ ලස්සන කරගන්න, ඒ වගේම සාර්ථක කරගන්න මේ වගේ වටිනා වීඩියෝස් අරගෙන එනවා. යම් යම් වාස්තු දෝෂ මුළුතැන්ගේ තිබීම නිසා ඔබගේ නිවසට අසුභ ශක්තියින් ඇති වෙනවා. ඒ වගේම අසුභ ශක්තියින් ළඟා වෙනවා. ඉතින් ඒ නිසා ඔබ ගෙදර ගෘහණියක් නම් එහෙම නැත්නම් ඔබ ගෙදර මුළුතැන්ගේ කටයුතු කරන යම් කෙනෙක් නම් ඔබ අනිවාර්යයෙන්ම සිහි තබා ගන්නට ඕනේ. ඔබ ආහාර පිසින විට සුබ දිශාවකින් ආහාර පිසින්න. ඒ වගේම තමයි මුළුතැන්ගේ තුල තියන්නට ඕනේ මොනවද? එහෙම නැත්නම් මුළුතැන්ගේ තියන්නට ඕනේ නැත්තේ මොනවද කියලා ඔයගොල්ලෝ හරි අවබෝධයක් තියෙන්නට ඕනේ. ඔයගොල්ලෝ බලන්නකෝ කොයිම වෙලේක හරි ඔයගොල්ලෝ මුළුතැන්ගේ ඇතුළේ බෙහෙත් තියා ගන්නවද කියලා? මේ දේ නම් කිසිසේත්ම කරන්නට එපා. මොකද ඔයගොල්ලෝ මුළුතැන්ගේ ඔයගොල්ලන්ගේ බෙහෙත් තියාගත්තොත් ඔයගොල්ලන්ගේ නිරෝගී සෞඛ්‍යය පිරිහෙනවා. ඒ වගේම ඔයගොල්ලන්ගේ ගෙදර ඉන්න අනිත් නිවසියන් අනිවාර්යයෙන්ම ලෙඩ වෙනවා. ඒ වගේම අසුභ ශක්තියින් නිවස තුළට එන එක වැඩි වෙන්නට පුළුවන්. ඉතින් මේ වැරද්ද ඔයගොල්ලෝ සමහර විට නොදැනුවත්ව කරනවා වෙන්නට පුළුවන්. ඔයගොල්ලන්ගේ පහසුව සඳහා හදිස්සි හිසරදයක් හරි හැදුනොත් ඔයගොල්ලන් බෙහෙතක් ඔයගොල්ලන් ළඟ තියාගෙන ඉන්නට පුළුවන්. නමුත් මේක කිසිම විටක මුළුතැන්ගේ නම් තියන්නට එපා කියලා තමයි වාස්තු විද්‍යාවේ පැහැදිලිව සඳහන් වෙන්නේ. ඊළඟට විශේෂම දෙයක් වෙන්නේ ගෑස් උඳුන සහ සිංක් එක. ඉතින් වාස්තු විද්‍යාවට අනුකූලව ඔයගොල්ලන්ට සුභ ශක්තියින් එහෙම නැත්නම් විශ්ව ශක්තියින් ලබා ගන්නට අවශ්‍යයි නම් මේ ගෑස් උඳුන සහ සිංක් එක කිසිම වෙලාවට එකම දිශාවකින් තියන්නට එපා. මොකද එහෙම වුණොත් ඔයගොල්ලන්ට ගෙදර සියලුම දෙනාට ප්‍රශ්න වලට මුහුණ දෙන්නට සිදුවෙන එක නම් ඔයගොල්ලන්ට නවත්ත ගන්නට බැරි වෙනවා. අනිවාර්යයෙන්ම ගෑස් උඳුන සහ සිංක් එක දිශා දෙකකින් තියන්නට ඕනේ. ගෑස් උඳුන තියන්න සුදුසුම ගිනිකුණ දිශාව තමයි. ඒ මොකද රාහුල් සිටින දිශාව නිසා. ඔබ රාහු සිටින දිශාවට ඒ කියන්නේ ගිනිකුණ දිශාවට ගෑස් උඳුන තිබීම ඊටම යෝග්‍ය වෙනවා වගේම ඔබට මේ නිසා ආහාරවල රසය පවා වැඩි කරගන්නට පුළුවන් වෙනවා. සිංක් එක තියෙන සුදුසුම දිශාව වෙන්නේ වයම දිශාව. වගේම ඔයගොල්ලන්ගේ මුළුතැන්ගේ කැඩී බිඳිලා ගිය භාජන තියනවාද? පිගන් කෝප්ප වීදුරු එහෙම? ඉතින් එහෙමනම් ඔයගොල්ලන්ට මේ දැම්මම ඒ දේවල් ඉවත් කරන්න වෙනවා. එහෙම නැත්නම් ඔයගොල්ලන් ගෙදර සෞඛ්‍ය පිරිහෙන එක, ධනහානි ඇති වෙන එක කිසිම කෙනෙක්ට වළක්වන්නට නම් බෑ. පවුලේ සමාජිකයන් අසාර්ථක වෙනවා. කැඩී බිඳී ගිය ද්‍රව්‍ය නිසා කැඩී බිඳී ගිය ද්‍රව්‍ය වලින් තමයි රාහු පිළිබිඹු වෙන්නේ. ඉතින් මේ නිසා රාහු කියන්නේ දරිද්‍රතාවයේ සංකේතය. ඔබ කැඩී බිඳී ගිය ද්‍රව්‍ය වල ආහාර ගැනීමට පුරුදු වෙලා තියෙනවා නම් ඔබව තවත් දිලිදුභාවයට පත් කරන්නට එහෙම නැත්නම් තවත් ඔබව දුප්පත් පුද්ගලයෙක් කරන්නට මේ දේ බලපානවා කියලා තමයි වාස්තු දෝෂවල පැහැදිලිව සඳහන් වෙන්නේ. ඔන්න ඔයත් කැම කන පිගාන එහෙම නැත්නම් ඔයගොල්ලෝ භාවිතා කරන භාජන අනිවාර්යයෙන්ම කැඩිලා බිඳිලා ගිහිල්ලා එහෙම නැත්නම් කඩතුළු තියෙන ඒවා නම් වහම දැම්මම ඉවත් කරලා දාන්න. ඒ වගේම ඔයගොල්ලන් ගෙදර අපද්‍රව්‍ය මුළුතැන්ගේ එකතු වෙන අපද්‍රව්‍ය කසල බඳුන් ඔයගොල්ලෝ කොහෙද තියාගෙන ඉන්නේ? මුළුතැන්ගේ ඇතුළේද? හරි. මුළුතැන්ගේ ඇතුළේ තියාගෙන ඉන්නවා නම් ඔයගොල්ලෝ මේ දේවල් දැම්මම අයින් කරන්න වෙනවා. මොකද මේක කිසිසේත්ම කරන්නට එපා. එහෙම කළොත් ඔයගොල්ලන්ගේ පවුලේ සමාජිකයන්ට අසුබ සිද්ධීන් වෙන එක නම් කිසිම සේත් වළක්වන්නට බෑ. ඒ විතරක් නෙමෙයි සෞඛ්‍යයටත් අහිතකර බලපෑම් ඇති වෙනවා. ඒ විතරක්ම නෙමෙයි හොඳට සිහි තබා ගන්න ඔබගේ නිවසියන්ගේ රැකියා ස්ථානවල මූල්‍යමය ප්‍රශ්න ඕගොල්ලන්ට අනිවාර්යයෙන්ම ඇති වෙන්නට පුළුවන්. තව දෙයක් තමයි ඔයගොල්ලෝ දෙවි රූප හරි කැලෙන්ඩර්ස් හරි
ඔයගොල්ලන්ගේ මුළු තැන්ගෙයි එළලා තියනවාද? සමහර විට ඔයගොල්ලන්ට දිනේ බලා ගන්න ලේසි වෙන්න එහෙම නැත්නම් ඔබ අදහන දෙවි කෙනෙක්ගේ රූපයක් ඔබගේ භක්තිය නිසා මුළු තැන්ගෙයි තබාගෙන ඉන්නව වෙන්නට පුළුවන්. නමුත් මේ දේ ඔයගොල්ලෝ කිසිසේත්ම කරන්නට හොඳ නැහැ. මොකද අඟහරු ග්‍රහයාගේ බලපෑම මුළු තැන්ගෙයට එක එල්ලේම එල්ල වෙනවා. ඒ නිසා දේව රූප ඒ වගේම කැලෙන්ඩර්ස් ආදී දේවල් ඔයගොල්ලෝ නිවසේ එල්ලලා තියනවා නම් ඔබට අසුබ ශක්තියින් ඔබගේ නිවසට එල්ල වෙනවා. ඒ වගේම ගුරුගේ බලපෑම අපි වන්දනාමාන කරන දේවල් වලට වැටෙනවා. ඒ නිසා අඟහරු ග්‍රහයා ආක්‍රමණශීලී වෙනවා. ඒ වගේම ඔහුගේ කෝපය වර්ධනය වීම නිසා ඔබට ධනහානි විතරක්ම නෙමේ ඔබට අසුබ සිද්ධීන් අසුබ ශක්තියින් ඔබගේ නිවසට පැමිණෙන එක වළක්වන්නට බෑ. ඉතින් ඔබට අනිවාර්යයෙන්ම දේවතා රූපයක් මුළු තැන්ගේ තබා ගන්නට අවශ්‍යම නම් පමණක් අන්තපූර්ණ දේවතාවියගේ රූපයක් තබා ගැනීම ඔබට දෝෂ ගෙනෙන්නේ නැහැ කියලා වාස්තු විද්‍යාවේ සඳහන්. ඉතින් එහෙමනම් අපි මේ සඳහන් කරපු දෝෂ ටික එහෙම නැත්නම් ඔයගොල්ලන් නොදැනුවත්ව කරන වැරදි ටික අනිවාර්යයෙන්ම වෙනස් කරලා ඔයගොල්ලෝ බලන්න. ප්‍රතිඵල අපිට කමෙන්ට් එකකින් කියන්නත් අමතක කරන්නට එපා. අවශ්‍යක එක්ක රැඳී සිටියාට බෙහෙවින්ම ස්තුතියි. ඔබේ ජීවිතේ වැදගත් යමක් එකතු වුණා නම් වීඩියෝ එක ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න අමතක කරන්න එපා. තවත් මේ වගේ වටිනා වීඩියෝස් ඔයගොල්ලන් ළඟටම අරගෙන එන්න පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක press කරලා අපිව subscribe කරන්න අමතක කරන්න එපා. ඔයගොල්ලන් හැමෝටම ස්තුතියි.